අපි වෙමු සීලක බොදු දරුවෝ. තෙරුවන් සරණයි ආදරණීය දුවදරුවනි, DP Education සත්කාරක අධ්‍යාපන නාලිකාව තුලින් දුවදරුවනුත් මමත් මුණ ගැහෙනවා. අද බෞද්ධ ධර්මාචාර්ය විභාගයට අදාළ තේරවාදී බුද්ධ ධර්මයේ මූලික ඉගැන්වීම් කියන පාඩම් මාලාව මේ වෙන විට අපි සාකච්ඡා කරගෙන එනවා. ඒ පාඩම් අතරින් නිර්වාණය කියන පාඩම තමයි අපි සාකච්ඡා කරමින් පවතින්නේ. එම නිර්වාණය කියන පාඩමේ තවත් අදියරක්. ඒ කියන්නේ දරුවනේ අවසාන අදියර අවසාන කොටස සාකච්ඡා කිරීම සඳහා තමයි අද සූදානම් වෙන්නේ. දුවදරුවන්ට මතකයි නිර්වාණය කියන පාඩමේ මුලින්ම අපි නිර්වාණය කියන්නේ මොකක්ද කියන්නේ හඳුනාගත්තා. පාඩමේ අවසානයේට නැවත අපි මෙම පාඩම සාකච්ඡා කළ ගමන් මාර්ගයේ දෙස නැවත සමාලෝචනයක් කරන නිසා මම හිතනවා අපි පාඩම ආරම්භ කරන එක වැදගත් කියලා. එම පාඩම පිළිබඳ කෙටි සමාලෝචනයක් අපි පාඩම අවසානයේදී කිරීමට බලාපොරොත්තු වෙනවා. එහෙමනම් දුවදරුවනි, අපිට අද තියෙනවා නිර්වාණය පරම සුවය බව. විවිධ ආගමික නායකයින් ඉදිරිපත් කළ ආගමික දර්ශනවල ආගම්වල අවසාන එහෙම නැත්නම් පරම නිෂ්ඨාවක් ඔවුන් ඉදිරිපත් කරනවා. ඒ අතරින් බුදුදහම ඉදිරිපත් කළා තියෙන පරම නිෂ්ඨාව තමයි විමුක්තිය හෙවත් නිර්වාණය. මෙන්න මේ විමුක්තිය හෙවත් නිර්වාණය සසර සැරිසරන සත්වයා හැම දිනාම දුක් සහගතව අපි කුමන සැපයක් වින්දත් ඒ සැපේ අවසානය දුකක් වශයෙන් තමයි ගොඩක් ආගම්වල සැලකුවේ. එම නිසා සියලු ආගම්වල කුමන හෝ විමුක්තියක් අපේක්ෂා කරනවා. මෙහිදී අපි ප්‍රධාන වශයෙන් බුදුදහම සාකච්ඡා කරන නිසා අපි මේ පාඩම ඉදිරියට යමු. පවතින తত্ত্বය දුක් සහිත බවත් ඉන් මිදී සැපය සෙවිය යුතු බවත් සෑම ආගමකම මූලිකව ඉගැන්වේ. ඉතින් පවතින తত্ত্বය දුක් සහිත බවත් එම දුකෙන් මිදී සැපය උදා කරගත යුතු බවත් සියලු ආගම්වල අදහස වෙනවා. මෙතනදී සැපය කියන්නේ දැන් අපි සාමාන්‍යයෙන් අගාරික භෞතික ලෝකයේදී යාන වාහන මිල මුදල් කොපමණ තිබුණත් අන්න ඒ දේ සැපයක් කියලා සලකන ලෝකයක්. නමුත් දරුවනේ මෙන්න මේ යාන වාහන මිල මුදල් අතින් කොපමණ භෞතික සැප සම්පත් ලැබුණත් ඒ සැපයේ අග නැත්නම් කෙලවර දුකක් ලෙස තමයි සලකන්නේ. මෙතනදී පවතින తত্ত্বය දුක් සහිත බවත් ඉන් මිදී සැපය සෙවිය යුතු බවත් සෑම ආගමකම මූලිකව ඉගැන්වේ. බුදු සමයේද සංසාරික తত্ত্বය දුක් සහිත බව උගන්වන අතර ඉන් මිදීම සඳහා ඉන් මිදීම නම් වූ නිර්වාණය පරම සුවය ලෙස පෙන්වා දෙයි. එහෙනම් මේ සංසාරික ජීවිතය දුක් සහගතයි කියලා බුදුදහම කියනවා. එයින් මිදීම සඳහා අපි උදා කර ගන්න ඕන తত্ত্বය තමයි දරුවනි නිර්වාණය. පරම සුවය ලෙස පෙන්වා දෙයි. චතුරාර්ය සත්‍ය දේශනාවේදී දුක්ඛ නිරෝධං අරිය සත්‍යං යනුවෙන් නිවන දුකින් මිදීම පිළිබඳ ආර්ය සත්‍ය වශයෙන් විවරණය කොට ඇත. දුවදරුවන්ට මතක් වෙන්න ඕන මේ වෙන විට අපි චතුරාර්ය සත්‍ය කියන පාඩම සාකච්ඡා කරනකොට දුක හට ගැනීම, දුක නැති කිරීම, දුක නැති කිරීමේ මාර්ගය, දුක්ඛ ආර්ය සත්‍ය, දුක්ඛ සමුදය ආර්ය සත්‍ය, දුක්ඛ නිරෝධ ආර්ය සත්‍ය, දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා ආර්ය සත්‍ය කියලා අපි
කොටස් 4ක් සාකච්ඡා කරා. එහිදී දුක්ඛ සත්‍ය, දුක්ඛ දුක්ඛතා, විපරිණාම දුක්ඛතා, සංස්කාර දුක්ඛතා කියලා සාකච්ඡා කරා. දුක්ඛ සමුදය, දුක හට ගැනීම, කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා, දුක නැති කිරීම. මෙන්න මේ තණ්හාව නැති කළ යුතුයි කියලා අපි සාකච්ඡා කරා. එහෙමනම් නිරෝධ අරිය සත්‍ය, දුක්ඛ නිරෝධ අරිය සත්‍යං යනුවෙන් නිවන දුකින් මිදීම පිළිබඳ ආර්ය සත්‍ය වශයෙන් විවරණය කොට ඇත. එහෙනම් මේ දුකින් මිදීමේ එකම මාර්ගය තමයි දරුවනි නිර්වාණය කියන එක සාක්ෂාත් කර ගැනීම. දුකෙහි අවසානයේ හැටියට සැලකෙන නිවන පරම සැපය වශයෙන් හැඳින්වූ අවස්ථා පෙළදහමෙහි නිතර හමු වෙයි. එහෙනම් මේ නිර්වාණය කියන එක දුකින් මිදීමේ ඒකායන මාර්ගය කියලා පෙළදහමේ විවිධ තැන්වල විවිධ දේශනාවල සඳහන් වෙලා තියෙනවා. අන්න ඒ විදිහට සඳහන් වෙච්ච අවස්ථා කීපයක් තමයි දරුවනේ අපි මෙතනදී ගෙනහැර දක්වන්නේ. නිබ්බානං පරමං සුඛං, නිවන උතුම් සැපයයි. ධම්මපදයේ සඳහන් වෙනවා නිබ්බානං පරමං සුඛං. ඒ කියන්නේ දරුවනි නිවන උතුම් සැපය. නිබ්බානං පරමං සුඛං, එහි අදහස තමයි නිවන උතුම් සැපයයි. ධම්මපදයේ සඳහන් වන ආකාරයට මෙන්න මේ උදාහරණ නැත්නම් උද්ෘතයන් දුවදරුවන්ට අවශ්‍ය වෙයි විභාගයේ ප්‍රශ්නයකට උත්තර සැපීමේදී. ඒ නිසා මේ පිළිබඳ වැඩි අවධානයක් යොමු කරන්න කියලා මම කියනවා. එහෙනම් නිබ්බානම් පරමං සුඛං කියන්නේ නිවන උතුම් සැපයයි. ඒ බව ධම්මපදේ පැහැදිලි කරලා තියෙනවා. ඒ වගේමයි නිබ්බානං සුඛා පරං නත්ති, නිවන් සැපතට වඩා සැපයක් නැහැ. ඒ තේරිගාථාවල සඳහන් වෙනවා. එහෙනම් තේරිගාථාවල සඳහන් වෙන ආකාරයට නිබ්බානං සුඛා පරං නත්ති කියන්නේ නිවන් සැපතට වඩා සැපතක් නැහැ. නිබ්බානං සුඛා පරං නත්ති. ඊළඟට නත්ති සම්ති පරං සුඛං, නිබ්බානාභි රතෝ මච්චෝ සබ්බ දුක්ඛා පමුච්චති. නත්ති සම්ති පරං සුඛං, නිබ්බානාභි රතෝ මච්චෝ සබ්බ දුක්ඛා පමුච්චති. එහෙනම් නත්ති සම්ති පරං සුඛං කියන්නේ නිවන් සැපතට වඩා උතුම් සැපයක් නැත. ධම්මපදේ සඳහන් වෙනවා නත්ති සම්ති පරං සුඛං. ඒ වගේමයි නිබ්බානාභි රතෝ මච්චෝ සබ්බ දුක්ඛා පමුච්චති. සංයුත්ත නිකායේ සඳහන් වෙන උදාහරණය. එහෙනම් මේ උදාහරණ ගෙනහැර දක්වන්නේ දරුවනේ නිවන තමයි උතුම්ම සැපත. මේ සියලු දුක් නැති කරන්න පුළුවන් එකම තැන තමයි නිර්වාණය සාක්ෂාත් කර ගැනීම. පෙළදහමෙහි විවිධ තැන්වල නිර්වාණය උතුම් සැපය බවට සඳහන් වන ආකාර තමයි මේ ගෙනහැර දක්වන්නේ. එහෙනම් ධම්මපදයේ කියනවා නිබ්බානං පරමං සුඛං, නිවන උතුම් සැපයයි. තේරිගාථාවල කියනවා නිබ්බානං සුඛා පරං නත්ති, නිවන් සැපතට වඩා උසස් සැපයක් නැත. ඒ වගේමයි නැවත ධම්මපදයේ කියනවා නත්ති සම්ති පරං සුඛං, නිබ්බානාභි රතෝ මච්චෝ සබ්බ දුක්ඛා පමුච්චති. සංයුත්ත නිකායේ සඳහන් වෙනවා. මෙතන ඒ අරගෙන හර දක්වපු පාඩේ අදහස තියෙනවා නිබ්බානාභි රතෝ මච්චෝ සබ්බ දුක්ඛා පමුච්චති. ඒ කියන්නේ නිර්වාණ අභිලාෂී පුජ්‍යලයා සියලු දුක් වලින් මිදෙනවා. නිර්වාණය අපේක්ෂා කරන පුජ්‍යලයා සියලු දුක් වලින් මිදෙනවායි කියන එක තමයි එහි අදහස වෙන්නේ. සුසුකං වත නිබ්බානං සම්මා සම්බුද්ධ දේශිතං. සුසුකං වත නිබ්බානං සම්මා සම්බුද්ධ දේශිතං තේරිගාථාවල සඳහන් වෙනවා.
සම්බුදුරදුන් විසින් දේශනා කරන ලද නිර්වාණය අතිශයින්ම සුභ සහගතය. එහෙනම් සම්බුදුරුන් විසින් දේශනා කරන ලද නිර්වාණය අතිශයින්ම සැපගෙන දෙනවයි කියන එක තමයි මෙතන අදහස වෙන්නේ. ඒ වගේමයි දරුවනි සුඛා විරාගා ලෝකේ. විරාගී බව නොඇලුණු බව ලෝකේහි සැපතකි. සුඛා විරාගා ලෝකේ. විරාගී බව නොඇලුණු බව ලෝකෙහි සැපතකි. ඒ වගේම අස්මි මානස්සයෝ විනයෝ ඒතං වේ පරමං සුඛං. අස්මි මානස්සයෝ විනයෝ ඒතං වේ පරමං සුඛං මහා වග්ගපාළියේ සඳහන් වෙනවා. අස්මි මානෙන් දුරු වීම උසස්ම සැපතයි. අස්මි මානෙන් දුරු වීම උසස්ම සැපතයි. අස්මි මානස්සයෝ විනයෝ ඒතං වේ පරමං සුඛං. මහා වග්ගපාළිය එහි අදහස තමයි අස්මි මානෙන් දුරු වීම උසස්ම සැපතයි. දැන් දුවදරුවන්ට පැහැදිලි නිර්වාණය තමයි බුදුදහම අනුව තියෙන උතුම්ම සැපය. අන්න ඒ නිර්වාණය උතුම්ම සැපය බවට පෙළ දහමෙහි විවිධ තැන්වල සඳහන් වෙනවා. එන්නේ ඒ විවිධ තැන් අතරින් අවස්ථා කීපයක් තමයි දරුවන්ට මේ ගෙන හැර දැක්වේ. නිර්වාණය තමයි පරම සැපය බවට. ඒ වගේම ධර්මයේ සැප වර්ග දෙකක් ගැන සඳහන් වෙයි. ධර්මයේ සැප වර්ග දෙකක් තියෙනවා. ඒ තමයි වේදිත සැපය සහ අවේදිත සැපය. ධර්මයේ සැප වර්ග දෙකක් සඳහන් වෙනවා. එකක් තමයි වේදිත සැපය. අනිත් සැප තමයි අවේදිත සැපය. ඒ කියන්නේ වේදිත සැපය කියන්නේ වින්දනය කරන සැපය. අවේදිත සැපය කියන්නේ දරුවනි වින්දනය නොකරන සැපය. දැන් දුවදරුවන්ට ප්‍රශ්නයක් වෙන්න පුළුවන් විඳීමක් ඇති තැන සැපයක් තියෙනවා විඳීමක් නැත්තම් සැපයක් කොයිද කියලා. එහෙම ප්‍රශ්න විවිධ පුද්ගලයන්ට ඒ දවස්වල පවා ආවා. එහෙමනම් සැපය බුදුදහම අනුව සැපය දෙආකාරයි. එක සැපයක් තමයි වේදිත සැපය. ඒ කියන්නේ වින්දනය කරන සැපය. දෙවෙනි සැපය තමයි අවේදිත සැපය. වින්දනය නොකරන සැපය. අපි බලමු දැන් දරුවනි වේදිත සැපය මොකද්ද? අවේදිත සැපය කියන්නේ මොකද්ද කියලා. නිර්වාණය මෙයින් පරම සැපදායි අවේදිත සුඛයයි. එහෙනම් නිර්වාණය කියන්නේ වේදිත සැපය නෙවෙයි. මෙතනදී නිර්වාණය නම් අයිති වෙන්නේ අවේදිත සැපයට. භූප සම සුඛයයි. වේදිත සුඛයක් නොවේ. බලන්න. වේදිත සුඛයක් නොවේ. නිවන සැපයක් වුවද එහි නිවන අවේදිත සැපයක් වුවත් එහි ඇස කන නාසය ආදී ඉඳුරන්ගෙන් විඳගන්න සුවයක් නැත. බලන්න නිර්වාණය කියන්නේ අවේදිත සැපයක්. නමුත් ඒකාර ඇස කන දිව නාසය ශරීරය කියන ඉන්ද්‍රියන් ආශ්‍රය කරගෙන නැත්නම් ඉන්ද්‍රියන් උපයෝගී කරගෙන විඳගන්න සැපයක් නෙවෙයි. විඳීමක් නැති తত্ত্বය සුඛසහගත වන්නේ කෙසේද යන්න තේරුම් ගැනීම තරමක් අපහසුය. අන්න මං අර කියපු කතාව. වින්දනයක් නැත්තම් ඒක කොහොමද දරුවනි සැපයක් වෙන්නේ? වින්දනයක් නැත්තම් සැපයක් වෙන්න කොහොමද කියලා ගොඩක් දෙනෙකුට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. නමුත් මෙතනදී සඳහන් වෙන්නේ වින්දනයක් නැතිකම තමයි දරුවනේ එතන තියෙන සැපය කියන්නේ. ඒ කියන්නේ වින්දනයක් අර වේදිත සැපය කියන්නේ යම්කිසි වින්දනයක් ලබා ගන්නා වූ සැපය. අවේදිත සැපය කියන්නේ කිසිම වින්දනයක් නොකර වින්දනයක් නැතිව ලබන සැපය. එතකොට වින්දනයක් ලබන සැපේ වේදිත සැපේ ඇස කන දිව නාසය ශරීරය කියන පංචේන්ද්‍රයන් උපයෝගී කර ගනිමින් අපි ලබන්නා වූ සැපය අප විඳින්නා වූ සැපය වේදිත සැපය.
එහෙමනම් ඇස කන දිව නාසය ශරීරය මන කියන කිසිදු ඉන්ද්‍රියක් නැතිව උපයෝගී කරගන්න නැතිව විඳින සැපය අවේදිත සැපය. එහෙමනම් දරුවනේ මෙතනදී නිර්වාණය කියන්නේ අන්න ඒ වගේ අවේදිත සැපයක්. අංගුත්තර නිකායේ නවක නිපාතේ ඇති සූත්‍රයක සඳහන් වන අන්දමට වරක් උදායි තෙරණුවන් සහ සරියුත් මහරහතන් වහන්සේ අතර නිවනෙහි පවත්මා විඳීමක් නැති සැපය අවේදිත සුඛය පිළිබඳ සංවාදයක් ඇති විය. මොකද මේ බව සඳහන් වෙන අංගුත්තර නිකායේ නවක නිපාතේ ඇති සූත්‍රය. අංගුත්තර නිකායේ නවක නිපාතේ ඇති සූත්‍රයක සඳහන් වෙනවා දවසක් උදායි තෙරණුවන් හා සරියුත් මහරහතන් වහන්සේ අතර නිවනෙහි පවත්නා මෙන්න මේ කියන අවේදිත සැපය පිළිබඳ, ඒ කියන්නේ විඳ ගැනීමක් නැති සැපය පිළිබඳ සංවාදයක් ඇති වුණා. අංගුත්තර නිකායේ නවක නිපාතේ ඇති සූත්‍රයක සරියුත් මහරහතන් වහන්සේ හා උදායි තෙරණුවන් අතර සංවාදයක් ඇති වෙනවා දරුවනි. මොකක් සම්බන්ධද මේ සංවාදය ඇති වෙන්නේ? නිවනෙහි පවත්නා අවේදිත සැපය පිළිබඳව. අපි බලමු කොහොමද මේ සංවාදය හසුරුවන්නේ කියලා. එවත්නි මේ නිර්වාණය සැපවන්නේය යනුවෙන් සරියුත් මහ තෙරණුවෝ භික්ෂුන් වහන්සේ අමතා වදාළහ. එවත්නි මේ නිර්වාණය සැපවන්නේය. සුඛමිදං ආවසෝ නිබ්බානං. සුඛං ඉදං ආවසෝ නිබ්බානං. එවත්නි මෙන්න මේ නිර්වාණය සැපය ගෙන දෙන්නේ නැත්නම් සැපවන්නේ කියලා සරියුත් හාමුදුරන් වහන්සේ කියනවා. එවත්නි සාරිපුත්‍ර ස්ථීරයන් වහන්සේ විඳීමක් නැත්නම් නිවනෙහි ඇති සැපය කුමක්දයි උදායි තෙරණුව විමසූහ. එතකොට මෙන්න මේ සරියුත් හාමුදුරන් වහන්සේ දේශනා කරනවා මේ නිර්වාණය සැපගෙන දෙනවයි කියලා. එතකොට උදායි තෙරණුව අහනවා සරියුත් හාමුදුරුවනේ, සරියුත් මහ රහතන් වහන්සේ විඳීමක් නැත්තම් එතන තියෙන සැපය මොකද්ද කියලා. ඒ කියන්නේ වින්දනයක් නැත්තම් එතන තියෙන සැපය මොකද්ද කියලා උදායි තෙරණුව විමසනවා සරියුත් හාමුදුරන්ගෙන්. කිං පනෙත්ත ආවසෝ සාරිපුත්ත සුඛං යදෙත්ත නත්ති වේදිතං. මේ උදායි තෙරණුවන් අහපු ප්‍රශ්නේ කිං පනෙත්ත ආවසෝ සාරිපුත්ත සුඛං යදෙත්ත නත්ති වේදිතං. ඒ කියන්නේ විඳීමක් නැති තැන උපදින සැපය කුමක්ද? විඳීමක් නැති තැන ඇති වෙන විඳීමක් නැති තැන සැපය කුමක්ද? එවත්නි විඳීම් ස්වභාවයක් නැතිකමම නිවනෙහි ඇති සැපයයි. අන්න සරියුත් හාමුදුරුවෝ එතනදී දේශනා කරනවා විඳීමක් නැතිකමම තමයි එතන නිවනෙහි තියෙන සැපය. එතකොට සරියුත් හාමුදුරුවෝ මුලින්ම දේශනා කරන නිවන තමයි උතුම්ම සැපය. එතකොට උදායි තෙරණුවන් අහනවා වින්දනයක් නැතිනම් එතන තියෙන සැපය මොකක්ද කියලා. ඉන්පස්සේ සරියුත් හාමුදුරුවෝ දේශනා කරනවා වින්දනයක් නැතිකම තමයි නිවනේ තියෙන සැපය. එවත්නි විඳීම් ස්වභාවයක් නැතිකමම නිවනෙහි ඇති සැපයයි. සරියුත් මහ රහතන් වහන්සේ වදාළහ. ඒන දේවෙත්ත ආවුසෝ නිබ්බානං සුඛං යදෙත්ත නත්ති වේදිතං. මේ පාලි පාඨය. එහෙනම් නිවනෙහි ඇති විඳීමක් නැතිකමම තමයි නිවනෙහි ඇති සැපය. දැන් එතකොට දුවදරුවන්ට පැහැදිලි මෙන්න මේ උදාහරණය. උදායි තෙරණුවන් හා සරියුත් මහ රහතන් වහන්සේ අතර ඇතිවන සංවාදය. නවක අපි උදාහරණ ගමු අපෝ නැවත.
අංගුත්තර නිකායේ නවක නිපාතයේ ඇති සූත්‍රයක අංගුත්තර නිකායේ නවක නිපාතයේ ඇති සූත්‍රයක සරියුත් මහ රහතන් වහන්සේ හා උදායි තෙරණුවන් අතර ඇතිවන නිවනෙහි තියෙන අවේදිත සැපේ පිළිබඳ ඇතිවන සංවාදය. මොකද්ද මුලින්ම සරියුත් හාරෝ දේශනා කරනවා නිවන තමයි උතුම්ම සැපය. ඉන්පසු උදායි තෙරණුවන් ප්‍රශ්න කරනවා විඳීමක් නැති තැන ඇතිවන සැපය කුමක්ද කියලා. සරියුත් හාමුදුරුවෝ දේශනා කරනවා වින්දනයක් නැතිකමම තමයි නිවනෙහි තියෙන සැපය කියලා. එහෙනම් ඒ කරුණ ටික මතකයි. ඉන් අනතුරුව සරියුත් තෙරණුවෝ නිවන් සුවය පිළිබඳව දීර්ඝ වශයෙන් පැහැදිලි කළහ. එක් අවස්ථාවක සුවයක් හැටියට විඳිමින් සිටි සැපයක් ඊට වඩා උසස් වින්දනයක් ලැබෙන සැපයක් ලැබුණු විට කලින් සැපයයි සිතූ දෙය දුකක් වන අන්දම සරියුත් තෙරණුවෝ පෙන්වා දුන්හ. මෙසේ සැපමෙන්ම ධ්‍යාන සුව ආදී ලෞකික වූ හැම වේදිත සුවයකම පවතින්නේ අසාරත්වයේ බව වදාළහ. එහෙමනම් සාමාන්‍ය ජීවිතයේදී අපි යම්කිසි සතුටක් සැපක් වින්දනම් අපිට ඊට වඩා සැපක් සතුටක් ලැබුණයින් පසුව දරුවනේ අර අපි විඳපු සැප හා සතුට වේදනාවක් බවට පත් වෙනවා. මොකද අපි ඊට එහා පියවරක සැපක් සතුටක් ලබන නිසා. ඒක නිසා ලෞකික වූ සෑම වින්දනයකම ලෞකික වූ සෑම විඳීමකම ඒක සතුටක් දුකක් හැම දෙයකම වෙන්න පුළුවන්. ලෞකික සෑම වින්දනයකම අවසානය දුකක් යන වගේ තමයි එතනින් පැහැදිලි වෙන්නේ. මෙසේ සැපයෙන්ම ධ්‍යාන සුව ආදී ලෞකික වූ හැම වේදිත සුවයකම පවතින්නේ අසාරත්වය බව වදාළහ. සංයුත්ත නිකායේ වේදනා සංයුත්තේ සඳහන් වන පරිදි සංයුත්ත නිකායේ වේදනා සංයුත්තේ සඳහන් වන පරිදි බුදුරජාණන් වහන්සේ සුඛ වේදනා දුක්ඛ වේදනා උපේක්ඛා වේදනා ඒ කියන්නේ අදුක්කම සුඛ යනුවෙන් වේදනා තුන් වර්ගයක් පෙන්වා දුන්හ. එහෙනම් සංයුත්ත නිකායේ වේදනා සංයුත්තේ සඳහන් වන පරිදි බුදුන් සුඛ වේදනා දුක්ඛ වේදනා උපේක්ෂා වේදනා ඒ කියන්නේ අදුක්කම සුඛ එහෙනම් සංයුත්ත නිකායේ වේදනා සංයුත්තේ සඳහන් වන පරිදි බුදුරජාණන් වහන්සේ සුඛ වේදනා දුක්ඛ වේදනා උපේක්ඛා වේදනා යනුවෙන් වේදනා තුන් වර්ගයක් පෙන්වා දෙනවා. එහෙත් යමක් විඳීම් ස්වභාවයෙන් යුක්ත නම් ඒ සියල්ලම දුක්ඛ ස්වභාවයට ඇතුළත් වන බව වදාළහ. යම්කිසි සැපයක් වේදනාවක් විඳීම් ස්වභාවයක් ඇති වෙනවා නම් ඒ හැම දෙයක්ම දුක්ඛ ස්වභාවයට යංකින්චි වේදිතං සබ්බන්තං දුක්ඛස්මින් වදාමි. බලන්න යංකින්චි වේදිතං සබ්බන්තං දුක්ඛස්මින් වදාමි. යම්කිසි දෙයක් විඳ ගැනීමක් යම්කිසි දෙයක් තුළ තියෙන විඳ ගැනීමක් නම් වින්දනයක් නම් ඒ සියල්ල දුක් සහගත බව තමයි මෙහිදී පැහැදිලි වන්නේ යනුවෙන් ඒ දක්වා ඇත. එසේ දුක්ඛ ස්වභාවයෙන් යුක්ත වන්නේ ඒ සියලුම සැප අනිත්‍ය වන නිසා බවද වදාළහ. එහෙනම් මේ සියලුම දේ දුක්ඛ වන්නේ මොකක් නිසාද? මේ වගේ නিত্য ස්වභාවයක් නැතිකම නිසා. මෙන්න මේ සුඛ වේදනා දුක්ඛ වේදනා උපේක්ඛා වේදනා කියලා වේදනාව ආකාර තුනක් දක්වනවා. මේ
මිනිසෙක් ජීවිතයේදී පුද්ගලයෙක් ජීවිතයේදී වින්දනය කරන හැම දෙයක්ම දුකක් ලෙස බුදුදහමේ සඳහන් වෙනවා. ඇයි මේ වින්දනය කරන හැම දෙයක්ම දරුවනේ දුකක් ලෙස ගන්නේ? මේ වින්දනය කරන හැම දෙයක් තුළම තියෙන්නේ අනිත්‍ය ස්වභාවය නිසා. ඒ කියන්නේ නිට්ටය නැති ස්වභාවය නිසා මේ සියලු දේම දුක් වශයෙන් සලකනවා. එහෙත් අවේදිත සැපයක් ලෙස හැඳින්වන නිවන වෙනස් නොවන නිට්ටය තත්වයකි. අවේදිත සුඛය කියන්නේ වෙනස් වෙන සැපයක් නෙමෙයි, සාන්ත සුඛ ස්වභාවයකි. එමෙන් නිවන වේදනාත්මක හේවත් විඳින සැපයක් ලෙස විවරණය නොකිරීමට හේතු දෙකක් දැක්විය හැකිය. එහෙනම් අවේදිත සුඛය වින්දනය කරන සැපයක් නෙමෙයි බවට හේතු දෙකක් දක්වනවා. එනම් වේදනාව තෘෂ්ණාව වර්ධනයට හේතු වන නිසාය. වේදනාපච්චය තණ්හා. එහෙනම් වේදනාව තෘෂ්ණාව වර්ධනයට හේතු වෙනවා. වේදනාව තෘෂ්ණාව වර්ධනයට හේතු වෙනවා. තෘෂ්ණාව නිර්වාණයට ප්‍රතිපක්ෂය. තෘෂ්ණාව නිර්වාණයට ප්‍රතිපක්ෂයි. නිවනේදී වේදනාවන් ක්ෂය වේ. ඒ හැරත් සියලුම වේදනාවන් සංකත ලක්ෂණයෙන් යුක්ත නිසා අවසාන වශයෙන් දුක් බවට පත් වේ. බලන්න, නිවනේදී වේදනාවත් ක්ෂය වෙනවා. නිවන් දැක්කන් පස්සේ වේදනාව කියන සාධකේ නැත්තටම නැති වෙනවා. ඒ හැරත් සියලුම වේදනාවන් සංකත ලක්ෂණයෙන් යුක්ත නිසා අවසාන වශයෙන් දුක් බවට පත් වේ. එහෙනම් සියලුම වේදනාවන් හේතු ප්‍රත්‍යයෙන් හටගන්න නිසා ඒවා සංකත ලක්ෂණයෙන් යුක්ත නිසා එහි සංකත සියලු දේම අවසානයේ දුකක් බවට පත් වෙනවා. එබැවින් නිවන් සුවය අවේදිත සුවය ලෙස හැඳින්වේ. ඒ නිසා නිවන් සුවය කියන එක අවේදිත සැපය ලෙස හඳුන්වනවා. ඒ කියන්නේ වින්දනයක් නැති සැපය ලෙස. නිවන් සැපය කිසිවක් අත්කර ගැනීමෙන් ඇතිවන සැපයක් නොව සියල්ල අත්හැරීමෙන් ලබන සැපයයි. එහෙනම් නිවන කියන්නේ දරුවනි කිසිවක් අයිති කර ගැනීමෙන් ලබන සැපයක් නෙවෙයි, සියල්ල අත්හැර දමමින් ලබන සැපය. නිවන් සුවය සාක්ෂාත් කළ පුද්ගලයා නැවත කවදාවත් සංසාරික දුකට භාජනය නොවේ. නිවන් සැප ලබාගත් පුද්ගලයා නැවත කිසිම දිනක සංසාර දුකට භාජනය වෙන්නේ නැහැ. නිවන් සුවය සාක්ෂාත් කළ පුද්ගලයා නැවත කවදාවත් සංසාරික දුකට භාජනය නොවේ. එබැවින් නිවන් සුවය වෙනස් නොවන ස්ථීර සැපයක් ලෙස හැඳින්වේ. එහෙත් එම සුවය මෙසේ යයි වචනයෙන් විස්තර කිරීම දුෂ්කරය. නිවන් සුවය කොයි විදිහද කියලා කිසිවෙක් ඇහුවොත් එහෙම දරුවනේ නිවන් සුවය මෙන්න මේ විදිහයි කියලා නිශ්චිතව කියන්න බෑ. නමුත් උපහැරණ දක්වන්න පුළුවන් මේ හා සමානයි කියලා. නිදසුනක් ඇසුරෙන් දක්වන්නේ නම් වතුර පිපාස වූ අවස්ථාවක වතුර බීමෙන් පිපාසය සංසිඳෙයි. එහෙත් ඒ සංසිඳුන ස්වභාවය කෙනෙකුට විස්තර කිරීම අපහසුය.
යම් කිසි කෙනෙකුට පිපාසයක් දැනෙනවා. එහිදී ඔහු වතුර බොනවා. වතුර බින්නයින් පස්සේ ඔහුගේ පිපාසය සංසිඳෙනවා. ඒ පිපාසය සංසිඳන ආකාරය කොහොමද කියලා ප්‍රකාශ කරගන්න බැරිය වගේ බලන්න. වතුර පිපාසු අවස්ථාවක වතුර බීමෙන් පිපාසය සංසිඳෙනවා. එහෙත් ඒ සංසිඳන ස්වභාවය කෙනෙකුට විස්තර කිරීම අපහසුයි. අපිට පිපාසයක් උදනම් පස්සේ අපි ජලය පානය කරනවා. ඒ ජලය පානය කරයින් පස්සේ දරුවනේ අපේ පිපාසය සංසිඳෙනවා. පිපාසය සංසිඳුණු ආකාරය දක්වීම අපහසුයි. එමෙන්ම රාගාදී කෙලෙස් දැවිලි සංසිඳීමෙන් ඇතිවන සුවයද තවත් කෙනෙකුට වටහා ගත හැක්කේ සම්පූර්ණයෙන්ම එම තත්ත්වයට පත්වීමෙන්මය. ඒ වගේම තමයි රාගාදී කෙලෙස් යටපත් කිරීමෙන් ලබන්නා වූ සුවය කෙනෙකුට ප්‍රකාශ කරන්න පුළුවන් වෙන්නේ එම තත්ත්වයට පත්වීමෙන්ම පමණයි. යමෙකු තුල අධික රාගයක් තිබී තරහක් තිබී ඒවා නැතිවීමෙන් తాවකාලිකව හෝ ඇතිවන මානසික සහනය ආශ්‍රය කරගෙන කෙනෙකුට අනුබෝධ වශයෙන් කියන අනුමානයෙන් සියලුම කෙලෙස් දැවිලි නැතිවීමෙන් ඇතිවන සිසිල් තත්ත්වය ගැන වැටහීමක් ඇති කරගත හැකිය. යමෙකු තුල අධික රාගයක් තිබී තරහක් තිබී ඒවා නැතිවීමෙන් తాවකාලිකව හෝ ඇතිවන මානසික සහනය ආශ්‍රය කරගෙන කෙනෙකුට අනුබෝධ වශයෙන් කියන අනුමානයෙන් සියලුම කෙලෙස් දැවිලි නැතිවීමෙන් ඇතිවන සිසිල් තත්ත්වය ගැන වැටහීමක් ඇති කරගත හැකිය. මේ සම්පූර්ණ වශයෙන්ම නෙවෙයි අනුමාන වශයෙන්. යමෙකු තුළ අධික රාගයක් තිබී තරහක් තිබී ඒවා නැතිවීමෙන් తాවකාලිකව හෝ ඇතිවන මානසික සහනය ආශ්‍රය කොටගෙන කෙනෙකුට අනුබෝධ වශයෙන් කියන අනුමානයෙන් සියලුම කෙලෙස් දැවිලි නැතිවීමෙන් ඇතිවන සිසිල් තත්ත්වය ගැන වැටහීමක් ඇති කරගන්න පුළුවන්. දුක හටගන්නේ සසර පවත්නා අනේකද බැඳීම් නිසාය. එම බැමි වලින් නිදහස් වීමෙන් ඇතිවන සැනසීම නිවන් සුවයයි. ඒ කියන්නේ දුක ඇති වෙන්නේ අපි බැඳීම් වැඩි වෙන තරමටනේ. බන්ධනයන් වැඩි වෙන තරමට දුක හට ගන්නවා. එහෙනම් ඒ දුක නැති කරන්න නම් කරන්න ඕන දරුවනේ සියලු බැඳීම් වලින් නිදහස් වෙන්න ඕන. සියලු බැඳීම් වලින් නිදහස් වුණාම දුකක් කියන දෙයක් ඇති වෙන්නේ නැහැ. මජ්ක්‍ධිම නිකායේ දේවදහ සූත්‍රයේ එන සරල නිදසුනක් ඇසුරෙන් ඒද තේරුම් කර ගනිමු. මජ්ක්‍ධිම නිකායේන දේවදහ සූත්‍රයේ එන සරල නිදසුනක් ඇසුරෙන් එයද තේරුම් ගනිමු. මෙන්න මේ උදාහරණය දෙස බලන්න. කාන්තාවක් කෙරෙහි යම් පුජ්‍යලයක බැඳීමක් ඇති කරගෙන සිටින්නේ යයි සිතමු. එම කාන්තාව වෙනත් පුරුෂයෙකු සමග ඇසුරක් හිතවත්කමක් ඇති කරගෙන සිටින බව දුටු විට කලින් සඳහන් කළ පුද්ගලයාට දැඩි වේදනාවක් දොම්නසක් නොසතුටක් ඇතිවේ. යම්කිසි පුද්ගලයෙක් කාන්තාවක් සමග බැඳිලා ඉන්නවා. ඒ කියන්නේ අපි හිතමු යාළු වෙලා ඉන්නවා. එම කාන්තාව වෙනත් පුරුෂයෙක් ඇසුරු කරනවා ආරංචි වූ විට ඒ පුද්ගලයාට අර කලින් පෙම්වතාට දැඩි වේදනාවක්, කේන්තියක්, නොසතුටක් ඇති වෙනවා. එහෙත් එම පුද්ගලයා එම කාන්තාව කෙරෙහි තිබුණ බැඳීම සම්පූර්ණයෙන්ම අත්හැර දැමූ විට ඒ කාන්තාව කවර පුරුෂයෙකු ඇසුරු කරත් අර පුද්ගලයාට දුකක්, අසතුටක්, දොම්නසක් ඇති නොවේ. ඊට හේතුව නම් Tamanගේ සිතෙහි ඇය කෙරෙහි බැඳීමක් නොමැති වීමය. එහෙනම් මොකද්ද මෙතන කියන්නේ? යම්කිසි
පුද්ගලයෙක් කාන්තාවකට ආදරය කරනවා. එම ආදරය කරන කාන්තාව වෙනත් පුරුෂයෙකුට ආදරය කරනවා. වෙනත් පුරුෂයෙකුට ආදරය කරන බව දැනගත් කලින් පෙම්වතාගේ හිත තුළ ඇති වෙනවා දුකක්, වේදනාවක්, තරහක්. ඒ දුකක්, වේදනාවක්, තරහක් ඇති වෙන්න හේතුව තමයි දරුවනේ එම පුද්ගලයා මේ කාන්තාව කෙරෙහි බැඳීමක් ඇති කරගෙන තිබුණා. යම්කිසි හේතුවක් නිසා අර කලින් කී පුද්ගලයා පෙම්වතා මේ කාන්තාව කෙරෙහි තිබ්බ අර වෙනත් පුරුෂයෙක් හා හිතවක්කමක් තියෙනවා කියලා දැනගත්ත මොහොතේ ඒ කාන්තාව කෙරෙහි තිබ්බ බැඳීම අතහැරලා දැම්ම නම් මොහොත දුකක්, වේදනාවක්, තරහක් ඇති වෙන්න හේතුවක් නෑ. මොකද හේතුව තමයි දරුවනේ අර කාන්තාව ඒ දේ දැනගත් විගස ඇය කෙරෙහි තිබ්බ සියලු බැඳීම් වලින් ඔහු නිදහස් වුණා. එහෙනම් මේ බැඳීම නිසා තමයි දුක, වේදනාව, දුම්නස, තරහව කියන සියලු දේ ඇති වෙන්නේ. ඒ වගේම මේක සම්බන්ධ කරනවා එමෙන්ම පංචස්කන්ධය කෙරෙහි ඡන්ද රාගය පවට්නාතුරු දුක පවති. එහෙනම් පංචස්කන්ධය කෙරෙහි ආසා කරන තුරු මෙන්න මේ දුක කියන එක නැති වෙන්නේ නැහැ. එය ඉවත් වීමෙන් දුක අවසන් වෙයි. එයින් ඇති වූ සැපත රාගාදිය සංසිඳීමෙන් ඇති වූවක් නිසා නිවන් සෝය වූපසම සෝය හැටියට ආවේදිත සැපය හැටියට හැඳින්වේ. එහෙනම් නිවන් සුව, වූපසම සුව, ආවේදිත සැපය හැටියට හඳුන්වනවා. සාමාන්‍ය මිනිසා සැපයක් ලෙස සලකන්නේ යමක විඳීම් ස්වභාවයක් ඇතනම් පමණි. එහෙත් විමුක්ත ආර්යා එය ඊට වෙනස් ලෙසකින් දකි. සංයුත්ත නිකාය එන පහත දක්වන ගාථා පාඨයෙන් එය වඩාත් පැහැදිලි වේ. යම් පරේ සුඛතෝ ආහු තදරියා ආහු දුක්ඛතෝ යම් පරේ දුක්ඛතෝ ආහු තදරියා සුඛතෝ විදු. යම් පරේ සුඛතෝ ආහු තදරියා ආහු දුක්ඛතෝ යම් පරේ දුක්ඛතෝ ආහු තදරියා සුඛතෝ විදු. පෘථග්ජනයන් විසින් සුඛ ලෙස හඳුන්වන ලබන දේ බලන්න. පෘථග්ජනයන් විසින් සුඛ ලෙස හඳුන්වනු ලබන දේ පණ්ඩිතයන් විසින් දුක් ලෙස හඳුන්වනු ලැබේ. ඒ කියන්නේ පෘථග්ජන මිනිස්සු සැපයි, හොඳයි කියලා හඳුන්වන දේ පණ්ඩිතයන් විසින් දුක් ලෙස හඳුනා ගන්නවා. පෘථග්ජනයන් විසින් සැප ලෙස හඳුන්වනු ලබන දේ පණ්ඩිතයන් දුක් ලෙස අවබෝධ කරගනී. පෘථග්ජනයන් විසින් සුඛ ලෙස හඳුන්වනු ලබන දේ පණ්ඩිතයන් විසින් දුක් ලෙස හඳුන්වනු ලැබේ. පෘථග්ජනයන් විසින් සැප ලෙස හඳුන්වනු ලබන දේ පණ්ඩිතයෝ දුක් ලෙස අවබෝධ කරගනිති. නිවන සැපයක් ලෙස සැලකෙන්නේ එහි විඳීම් ස්වභාවයක් නැති නිසාම බව මෙවැනි කරුණු වලින් අපට තේරුම් ගත හැකිය. එහෙනම් නිවන සැපයක් ලෙස සලකන්නේ නිවන තුල දරුවනේ වින්දන ස්වභාවයක්. එහෙම නැත්නම් විඳීමක් නැති නිසා බව මෙන්න මේ උදාහරණ තුලින් අපට පැහැදිලි වෙනවා. ගිහියන්ටත් පැවිද්දන්ටත් ලැබෙන භෞතික හා ආධ්‍යාත්මික නොයෙක් සැප ඇති බව බුදුරජාණන් වහන්සේ පිළිගත්හ. ගිහි සුඛය, පැවිදි සුඛය, කාම සුඛය, නෙක්ඛම්ම සුඛය, කායික සුඛය, චෛතසික සුඛය ආදි වශයෙන් නම් කරන සැප පිළිබඳව බුදු සමය පෙන්වා දෙයි. බලන්න, ගිහියන්ටත් පැවිද්දන්ටත් ලැබෙන භෞතික හා ආධ්‍යාත්මික නොයෙක් සැප ඇති බව බුදුරජාණන් වහන්සේ පිළිගත්හ. ඒ අතරින් බලන්න ගිහි සුඛය, පැවිදි සුඛය, කාම සුඛය,
නික්ඛම්ම සුඛය, කායික සුඛය, චෛතසික සුඛය ආදි වශයෙන් නම් කෙරෙන සැප පිළිබඳව බුදු සමය පෙන්වා දෙයි. එසේ වුවද ගැඹුරින් විමසා බලන විට ඒ හැම සැපයක්ම ස්ථාවර නොවේ. විපරිණාම ලක්ෂණයෙන් යුක්තය. එමෙන්ම ඒ සියලු වේදිත සුඛයන්හි යම් සුවයක් ප්‍රීතියක් ඇතැයි පිළිගත්තත් බොහෝ දුක් කරදරවලට හේතු වේ. අපස්සාදා කාම බහුදුක්ඛා බහුපායාසා ආදීනවෝ එත්ත බිහියෝ. බලන්න, ගිහියන්ටත් පැවිද්දන්ටත් ලැබෙන භෞතික හා ආධ්‍යාත්මික නොයෙක් සැප ඇති බව බුදුරජාණන් වහන්සේ පිළි අරන් තියෙනවා. ඒ තමයි දරුවනේ ගිහි සුඛය, පැවිදි සුඛය, කාම සුඛය, නෙක්ඛම්ම සුඛය, කායික සුඛය, චෛතසික සුඛය ආදි වශයෙන් එම සැප හඳුනා ගන්නවා. එසේ වුවත් ගැඹුරින් විමසා බලන විට ඒ හැම සැපයක්ම ස්ථාවර නොවේ. එක විදිහට පවතින සැප නෙමෙයි මේවා. විපරිණාම ලක්ෂණයෙන් යුක්තය. වෙනස් වීමකට ලක් වෙනවා. එමෙන්ම ඒ සියලුම වේදිත සුඛයන්හි යම් සුවයක් ප්‍රීතියක් ඇතැයි පිළිගත්තත් මෙන්න මේ සැපවල සුඛයක් සතුටක් ප්‍රීතියක් තියෙනවා කියලා පිළිගත්තත් බොහෝ දුක් කරදර වලට හේතු වේ. අපස්සද්දා කාම බහුදුක්ඛා බහුපායාසා ආදීනවෝ එත්ත බිහියෝ. පස්කම් සැපවලට වඩා ඉහළ මට්ටමක පවතින සැප ඇති බව බුදු සමය උගන්වයි. භාවනා තුළින් ලද හැකි එවන් සැප ගැන පෙළෙහි සඳහන් වේ. බුදුරදුන් විසින් පෙන්වා දෙන ලද එවැනි සැප ගැන සංයුත්ත නිකායේ වේදනා සංයුත්තේ සඳහන් වෙයි. එහෙනම් පංචකාම සම්පත්තියට වඩා සැප තියෙන බව බුදුදහමෙහි සඳහන් වෙනවා. ඒ තමයි භාවනා තුළින් ලද හැකි එවන් සැප ගැන පෙළදහමෙහි සඳහන් වෙනවා. බුදුරජාණන් වහන්සේ විසින් පෙන්වා දෙන ලද එවැනි සැප ගැන සංයුත්ත නිකායේ වේදනා සංයුත්තේ සඳහන් වෙනවා. ඒ සඳහා මිනිස් මනස කාම සුඛයන්ගෙන් බැහැර කොට විවිධ සමාධිවලට එළඹීම අවශ්‍යය. එහෙනම් ඒ සැප ලබා ගන්න නම් මොකද කරන්න ඕන? කාම සුඛයන්ගෙන් බැහැර වෙලා සමාධි වලට එළඹෙන්න ඕන. එක් එක් සමාධිවලදී පුජ්‍යලයා වින්දනය කරන සැප විවිධ මට්ටම් වල පවතින බවත් එකිනෙකට උසස් සැප දක්නට ඇති බවත් සඳහන් වන අතර එම ධ්‍යාන සෝයන්හිදී ආදීනව ඇතුළත් වන බව සඳහන් වේ. එහෙනම් ඒ සමාධි මට්ටම් වලට එනකොට පුජ්‍යලයා ලැබෙන සැප විවිධ මට්ටම් විවිධ ආකාර ගන්නවා. එහෙනම් කියනවා ඒ එක් එක් සමාධිවලදී පුජ්‍යලයා වින්දනය කරන සැප විවිධ මට්ටම් වල පවතින බවත් එකිනෙකට උසස් සැප දක්නට ඇති බවත් සඳහන් වන අතර එම ධ්‍යාන සෝයන්හිද ආදීනව ඇතුළත් වන බව සඳහන් වෙනවා. මජ්ක්‍ධිම නිකායේ එන බහු වේදනීය සූත්‍රයේද මජ්ක්‍ධිම නිකායේ එන බහු වේදනීය සූත්‍රයේද මෙවැනිම මෙලොවදී වින්ද යුතු දිට්ඨ ධම්ම සුඛ විහාර ධ්‍යාන සෝයක් ගැන විස්තර වෙනවා. එහෙනම් මජ්ක්‍ධිම නිකායේ බහු වේදනීය සූත්‍රයේ සඳහන් වෙනවා මෙලොවදීම වින්ද යුතු දිට්ඨ ධම්ම සුඛ විහාර ධ්‍යාන සෝයක් ගැන විස්තර වෙනවා. එහෙත් සියල්ල වේදිත සුඛයන් වේදනාවන් මේ සියලු
සැප වේදිත සුඛයන් නේ විඳීම් ස්වභාවයක් තියෙන සැපයන්. වේදනාවන් පංචේන්ද්‍රයන් හා ඊතා කිට්ටු සම්බන්ධයක් ඇත. වේදනාව කියන එක පංච ඉන්ද්‍රියන් සමග ඊටාම සමීප සම්බන්ධතාවයක් තියෙනවා. වේදනාවන් පටිච්ච සමුප්පන්න වන නිසා අනිත්‍ය ලක්ෂණයෙන් යුක්තය. එහෙනම් වේදනාව හේතුඵලවාදීව ඇතිවන නිසා අනිත්‍යයි, අස්ථීරය, වෙනස් වන සුලිය. ඒ නිසා එහිද ඇත්තේ දුකකි. එහෙත් නිරෝධ සමාපත්තිය හා නිර්වාණය ආවේදිත සුඛය ලෙස පරම සැපය ලෙස බුදු සමය විවරණය කරයි. බලන්න වේදනාවන් පංචේන්ද්‍රියන් හා ඊතා කිට්ටු සම්බන්ධයක් ඇත. වේදනාවන් පටිච්ච සමුප්පන්න වන නිසා අනිත්‍ය ලක්ෂණයෙන් යුක්තය. එහෙනම් වේදනාවන් අස්ථිරයි, වෙනස් වන සුළුයි. ඒ නිසා එහිද ඇත්තේ දුකකි. එහෙනම් වේදනාව හේතුඵලවාදයෙන් හට ගන්නවා නම් අනිත්‍ය ලක්ෂණයෙන් යුක්ත නම් වේදනාව හේතුඵලවාදී අනිත්‍යයි. වේදනාව හේතුඵලවාදී, ඒ වගේම අනිත්‍යයි, ඒ වගේම අස්ථිරයි. වේදනාව හේතුඵලවාදී, අනිත්‍යයි, අස්ථිරයි, වෙනස් වෙන සුළුයි. එහෙනම් මොකද්ද මේ? එහෙමනම් මේවා දුක. එහෙත් නිරෝධ සමාපත්තිය හා නිර්වාණය ආවේද සුඛය ලෙස පරම සැපය ලෙස බුදු සමය හඳුන්වයි. නමුත් නිරෝධ සමාපත්තිය හා නිර්වාණය ආවේද සුඛය කියන්නේ විදීමක් නැති සැපය ලෙස, විදීමක් නැති පරම සැපය ලෙස බුදු සමය විවරණය කරනවා. නිවන පසක් කළ බුදුරජාණන් වහන්සේ හා රහතන් වහන්සේලා පිළිබඳව කෙරෙන විවරණ ඇසුරෙන් තවදුරටත් නිර්වාණය පරම සුවයක් වන අන්දම තේරුම් ගත හැකිය. නිවන ප්‍රත්‍යක්ෂ කරපු බුදුරජාණන් වහන්සේ හා රහතන් වහන්සේලා පිළිබඳව කෙරෙන විවරණ ඇසුරෙන්, ඒ කියන්නේ කතා ඇතුලෙන් අසුරෙන් තවදුරටත් නිර්වාණය පරම සුවයක් වන අන්දම තේරුම් ගත හැකිය. නිර්වාණය පසක් කරන ලද බුදුරජාණන් වහන්සේලා හා රහතන් වහන්සේලා සම්බන්ධයෙන් වෙන කතා දෙස බලන විට නිර්වාණය උතුම්ම සැපයක් වන අන්දම අපිට පැහැදිලි කරගන්න පුළුවන්. සම්මා සම්බුදුරජාණන් වහන්සේ සිහිල් වූවාහු නිවුනාහු වෙති. සම්මා සම්බුදුරජාණන් වහන්සේ සිහිල් වූවාහු නිවුනාහු වෙති. ඒකොම්මි සම්මා සම්බුද්ධෝ සීති භූතෝස්මි නිබ්බුතෝ. ඒ වගේමයි ජලාශයක ජලයෙන් සිසිල් බවට පත් වූයේ වෙයි. පරිනිබ්බුතෝ උදක රහදෝ වසිතෝ. ඒකොම්මි සම්මා සම්බුද්ධෝ සීති භූතෝස්මි නිබ්බුතෝ. ඒ කියන්නේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ සිසිල් වූවාහු නිවුනාහු වෙති. පරිනිබ්බුතෝ උදක රහදෝ වාසිතෝ. ජලාශයක ජලයෙන් සිසිල් බවට පත් වූයේ වෙයි. එහෙනම් බුදුරජාණන් වහන්සේ හා රහතන් වහන්සේලා පිළිබඳව කෙරෙන්නා වූ විවරණ ඇසුරෙන් නිර්වාණය පරම
සුවයක් වන අන්දම අපිට පැහැදිලි කරගන්න පුළුවන් එක් අවස්ථාවක් තමයි දරුවනේ ඒකොම්හි සම්මා සම්බුද්ධෝ සීති භූතෝස්මි නිබ්බුතෝ සම්මා සම්බුදුරජාණන් වහන්සේ සිහිල් වූආහු නිවුනාහු වෙති. ඒ වගේමයි පරිනිබ්බුතෝ උදක රහදෝ වාසිතෝ ජලාශයක ජලයමින් සිසිල් බවට පත් වූයේ වෙයි. නිවුන තැනැත්තා සියලුම ශෝකයන් බැහැර කළ ශෝක රහිත වූ අයකි. කිසිදු දෙයකින් නොසැලී බිය රහිත වූයේය. බලන්න නිවුන තැනැත්තා සියලුම ශෝකයන් බැහැර කළ ශෝක රහිත අයකි. කිසිදු දෙයකින් නොසැලී බිය රහිත වූයේය. නිවුන තැනැත්තා ශෝකයන් බැහැර කළ අයකි. ශෝක රහිත වූ අයකි. කිසිදු දෙයකින් නොසැලී බිය රහිත වූයේය. පුට්ටස්ස පරමාසන්ති නිබ්බානං අකුතෝ බයං. එහි පාලි පාඨය තමයි පුට්ටස්ස පරමාසන්ති නිබ්බානං අකුතෝ බයං. ඒ වගේමයි වෛර සහිතව ජීවත් වන්නවුන් අතුරෙහි අපි වෛර රහිතව ඒකාන්තයෙන්ම සුවසේ ජීවත් වෙමු. ඒ කියන්නේ වෛර කරමින් ජීවත් වන්නන් අතරේ වෛර නොකර ජීවත් වන්නෝ වෙමු. වෛර කරමින් ජීවත් වන අය අතරෙහි වෛර නොකර සුවසේ ජීවත් වන්නෝ වෙමු. සුසුකං වත ජීවාම වේරිනේසු අවේරිනෝ. සුසුකං වත ජීවාම වේරිනේසු අවේරිනෝ. කිංචන හේවත් කෙලෙස් නැති අපි ඊතා සැපෙන් ජීවත් වෙමු. කිංචන හේවත් කෙලෙස් නැති අපි ඊතා සැපෙන් ජීවත් වෙමු. සුසුකං වත ජීවාම යේසං නෝනත්ති කිංචනං. සුසුකං වත ජීවාම යේසං නෝනත්ති කිංචනං. රහතන් වහන්සේ මෙවැනි මානසික තත්ත්වයක් ඇතිව වෙසෙන්නේ උන්වහන්සේ සියලුම ගැටීම් වලින් නිදහස් වන බැවිනි. මෙවැනි කරුණ වලින් ප්‍රකට වන්නේ බුදු සමයේ ඉගැන්වන නිවන අවේදිත වූ පරම සුවය වන බවයි. බලන්න මෙම කරුණ වලින් ප්‍රකට වන්නේ බුදු සමයේ ඉගැන්වන නිවන අවේදිත වූ පරම සුවය වන බවයි. හරි. බලමු දරුවනේ අපි නැවතේ කරුණ ටික. නිවන පසක් කළ බුදුරජාණන් වහන්සේ හා රහතන් වහන්සේලා, ඒ කියන්නේ නිවන ප්‍රත්‍යක්ෂ කරන ලද බුදුරජාණන් වහන්සේ හා රහතන් වහන්සේලා පිළිබඳව කෙරෙන්නා විවිධ විවරණ ඇසුරෙන් නිර්වාණය පරම සුවයක් වන අන්දම බලන්න බුදුරජාණන් වහන්සේ හා රහතන් වහන්සේලා පිළිබඳව කෙරෙන්නා විවිධ විවරණ තුලින් නිවන පරම සුවයක් වන අන්දම තේරුම් ගන්න පුළුවන්. ඒ සඳහා උදාහරණ තමයි දරුවනේ මෙතන මේ පෙන්වා දෙන්නේ. සම්මා සම්බුදුරජාණන් වහන්සේ සිසිල් වූආහු නිවුනාහු වෙති. මේක උදාහරණයක්. සම්මා සම්බුදුරජාණන් වහන්සේ සිසිල් වූආහු නිවුනාහු වෙති. ඒකොම්හි සම්මා සම්බුද්ධෝ සීති භූතෝස්මි නිබ්බුතෝ. ඒ කියන්නේ නිර්වාණය පරම සුවයක් වන අන්දම බුදුරජාණන් වහන්සේ හා රහතන් වහන්සේලා පිළිබඳව කෙරෙන විවරණ වලින් දක්වා ඇත්තේ කෙසේද? නැත්නම් විවිධ විවරණ තුලින් බුදුරජාණන් වහන්සේ හා රහතන් වහන්සේලා නිවන පරම සුවයක් වන අන්දම ගෙනහැර දක්වා ඇත්තේ කෙසේද කියලා අපිට ප්‍රශ්නයක් සකස් වෙන්න පුළුවන්. එහෙනම් මෙතනදී අපි සාකච්ඡා කරනවා බුදුරජාණන් වහන්සේ හා රහතන් වහන්සේලා පිළිබඳව කෙරෙන විවිධ
විවරණ තුලින් නිර්වාණය උතුම්ම සැපයක් වන අන්දම පෙළ දහමේ විවිධ උදාහරණ තුලින් පෙන්වා දෙන්න පුළුවන්. ඒ උදාහරණ තමයි දරුවනේ මෙතන පැහැදිලි කරන්නේ. ඒකොම්මි සම්මා සම්බුද්ධෝ සීති භූතොස්මි නිබ්බුතෝ බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ සිහිල් වූාහු නිවුනාහු වෙති. ඒ වගේමයි පරිනිබ්බුතෝ උදක රහදෝ වාසිතෝ ජලාශයක ජලයෙන් සිසිල් බවට පත් වූයේ වෙයි. මේ තවත් උදාහරණයක්. ඒ වගේමයි නිවුන තැනැත්තා සියලුම ශෝකයන් බැහැර කළ ශෝක රහිත වූ අයකි කිසිදු දෙයකින් නොසැලී බිය රහිත වූයේය. මේ තමයි තුන්වෙනි උදාහරණය. ඒ කියන්නේ පුට්ටස්ස පරමාසන්ති නිබ්බානං අකුතෝ බයං. තුන්වෙනි උදාහරණය වෛර සහිතව ජීවත් වන්නවුන් අතුරෙහි අපි වෛර රහිතව ඒකාන්තයෙන්ම සුවසේ ජීවත් වෙමු. වෛර කරමින් ජීවත් වන්නවුන් අතුරෙහි අපි ඒකාන්තයෙන්ම වෛර නොකරමින් සන්තෝෂයෙන් ජීවත් වන්නන් වෙමු. සුසුකං වත ජීවාම වේරිනේසු අවේරිනෝ. මේ තවත් උදාහරණයක්. කිංචන හෙවත් කෙලෙස් නැති අපි ඊතා සැපෙන් ජීවත් වෙමු. සුසුකං වත ජීවාම යේසං නොනත්ති කිංචන. මේ තවත් උදාහරණයක්. රහතන් වහන්සේ මෙවැනි මානසික තත්ත්වයක් ඇතුව වෙසෙන්නේ උන්වහන්සේ සියලුම ගැටීම් වලින් නිදහස් වන බැවිනි. මේ කරුණ වලින් ප්‍රකට වන්නේ බුදු සමයේ ඉගැන්වෙන නිවන අවේදිත වූ පරම සුවය වන බවයි. එහෙනම් දරුවන්ට දැන් මේ කරුණ ටික පැහැදිලි වෙන්නේ නැති කියලා මං විශ්වාස කරනවා. එහෙමනම් ආදරණීය දුවා දරුවනි, මේ වෙන විට අපි සාකච්ඡා කළා අවසන් කරන්නේ අද වෙන විට නිර්වාණය කියන පාඩම. නිර්වාණය කියන පාඩම අපිට හමු වෙනවා තේරවාදී බුද්ධ ධර්මයේ මූලික ඉගැන්වීම් කියන ධර්මාචාර්ය විෂය කාණ්ඩයේ යටතේ. එම විෂය කාණ්ඩය යටතේ අපිට ලැබෙන තවත් මාතෘකාවක් තමයි මේ නිර්වාණය කියන පාඩම. මේ පාඩම අපි දරුවන් සහ මම මුලින් ඉඳලම කතිකා කරගත්ත පරිදි මේ පාඩම අනු කොටස් කීපයක් යටතේ සාකච්ඡා කරන්න දරුවනි. දුවා දරුවන්ට මතකයිද? ඒ අනු කොටස් කීපයක් යටතේ බෙදාගෙන සාකච්ඡා කරලා අද නිර්වාණය පරම සුවය බව කියන කොටස, නිර්වාණය පරම සුවය වන බව කියන කොටස සාකච්ඡා කරලා අද මේ පාඩම අවසන් කිරීමට බලාපොරොත්තු වෙනවා. දුවා දරුවන්ට දැන් මතකයි අපි මේ පාඩමේ සාකච්ඡා කර කොටස් මොනවාද කියලා. අපි මුලින්ම සාකච්ඡා කරා දරුවනේ නිර්වාණය හඳුන්වීම. නිර්වාණය පිළිබඳව අපි දල අවබෝධයක් ලබා ගත්තා. ඒ වගේම දෙවනුව සාකච්ඡා කරා විමුක්ති සංකල්පය. ඒ වගේමයි මෙහි තියෙන අනිර්වචනීය බව. අනිර්වචනීය බව. ඒ වගේමයි විවිධ දේශනා පර්යායන්. ඒ වගේමයි සසර හා නිවන.
ඊළඟට පුද්ගල පරිවර්තනය. යථා තත්ත්ව අවබෝධය හා නිවන. ඊළඟට නිර්වාණයෙහි අවස්ථා. ඒ වගේමයි විමුක්ත පුද්ගලයා. අවසාන වශයෙන් සාකච්ඡා කළා දරුවනි නිර්වාණය පරම සුවය බව. දැන් බලන්න අපි මේ පාඩම සාකච්ඡා කිරීම ආරම්භ කරලා මේ වන විට නිර්වාණය කියන පාඩම ආශ්‍රයෙන් ඒ පාඩම අනුසාරයෙන් අනුමාතෘකා කිහිපයක්ම සාකච්ඡා කරා. මුලින්ම ද්වාදරුවන් නිර්වාණය පිළිබඳව අවබෝධයක් ලබා ගත්තා. ඊට පස්සේ අපි සාකච්ඡා කරා විමුක්ති මාර්ගය කියන මාතෘකාව. එයින් පසු මේ නිර්වාණය පිළිබඳ නිර්වචන ඉදිරිපත් කළ නොහැකි බව, ඒ කියන්නේ අනිර්වචනීය බව. ඒ වගේමයි විවිධ දේශනා පර්යායන් කියන මාතෘකාව සාකච්ඡා කරා. සසර හා නිවන කියන අනුමාතෘකාව සාකච්ඡා කරා. ඒ වගේම පුද්ගල පරිවර්තනය, මේ නිර්වාණය සමග සසර හිටපු පුද්ගලයා නිර්වාණය සමග මොන වගේ පරිවර්තනයක්ද සිද්ධ වෙන්නේ කියලා අපි සාකච්ඡා කළා. යථා තත්ත්ව අවබෝධය හා නිවන. නිර්වාණයේ අවස්ථා අපි සාකච්ඡා කරා. ඒ වගේම විමුක්ත පුද්ගලයා කියන අනුමාතෘකාව සාකච්ඡා කරා. අද සාකච්ඡා කළ අවසන් කරා දරුවනේ නිර්වාණය පරම සුවය බව. එහෙනම් මෙතන මේ අනුමාතෘකා 10ක් අපි සාකච්ඡා කළා අවසන් කරා. දැන් දුවදරුවන්ට පැහැදිලි වෙන්න ඕන මෙන්න මේ අනුමාතෘකා යටතේ අපි කුමන කරුණුද සාකච්ඡා කරේ? එම කරුණු වලදී අපි ඉදිරිපත් කළ උද්ෘතයන් පාලි පාඨ උදාහරණයන් මොනවාද? එම උදාහරණයන් ගෙනහැර දක්මින් ප්‍රශ්නයක් ලැබුණොත් පිළිතුරු සපයන්නේ කෙසේද කියන කාරණේ දුවදරුවන්ට දැන් ඒ කරුණු පැහැදිලිව මතක ඇති කියලා මම විශ්වාස කරනවා. එහෙමනම් දුවදරුවනි ධර්මාචාර්ය විභාගයට අදාළ තේරවාදී බුද්ධ ධර්මයේ මූලික ඉගැන්වීම් කියන පාඩම් මාලාව යටතේ මේ වන විට අපි සාකච්ඡා කර නිර්වාණය කියන මාතෘකාව අදින් අපි අවසන් කිරීමට බලාපොරොත්තු වෙනවා. මෙන්න මේ පාඩම පිළිබඳව දුවදරුවන්ට විභාගයේදී ප්‍රශ්නයක් ආවොත් මෙන්න මේ අනුමාතෘකා යටතේ අපි සාකච්ඡා කළ කරුණු නැවත නැවත අධ්‍යයනය කරමින් එහි පාලි පාඨයන් කටපාඩම් කරගනිමින් සටහන් කරගත යුතු තැන් සටහන් කරගනිමින් ලැබෙනා වූ ප්‍රශ්නයක් ලැබුණොත් එම ප්‍රශ්නය සඳහා නිවැරදිව උත්තර සැපයීමටත්
එලෙස උත්තර සපයා ධර්මාචාර්ය විභාග සමත් වීමටත් දුවදරුවන්ට හැකි වෙනවා. ඒට අමතරව මෙන්න මේ නිර්වාණය කියන පාඩම යටතේ සාකච්ඡා කළ දහම් කරුණු දුවදරුවන්ගේ ජීවිතයට සම්බන්ධ කරගනිමින් දුවදරුවන්ගේ ජීවිතය යහපත් කර ගැනීමට මේ දහම් කරුණු හේතු කරගනී උපයෝගී කරගනී කියලා මම විශ්වාස කරනවා. එහෙනම් දරුවනි විභාගයේ සමත් වීම සඳහාත් ජීවිතය යහපත් කර ගැනීම සඳහාත් අපි මේ සාකච්ඡා කළ නිර්වාණය කියන පාඩම මෙතකින් අපි સમાપ્ત කිරීමට බලාපොරොත්තු වෙනවා. නැවත පාඩමක් තුලින් දුවදරුවන් මම හමු වනතුරු සියලු දෙනාට තෙරුවන් සරණයි. සප්පදානං ධම්මදානං ජිනාති. සියලු දානයන්ට වඩා ධර්ම දානය උතුම් වන්නේය යන උතුම් බුදු වදන පසක් කරමින් දහම් පාසල් අධ්‍යාපනය ලබන සුවහසක් දුවදරුවන්ගේ දහම් ඇස විවර කරමින් සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය උදෙසා ධම්මික පෙරේරා ෆ්‍රැසිලා පෙරේරා පදනම මගින් සිදු කෙරෙන මහඟු සමාජ සත්කාරයයි අපි වෙමු ටීපී සීලක දහම් පාසල් අධ්‍යාපනය.